Pegasus hotel එකට තමයි යන්නේ. හරි කියපන්. Key to happiness. පොඩ්ඩක් නැවතුවා මේ පෙට්‍රල් ටිකක් ගහ ගන්න ඕනේ බයික් එකට. ලබන ලීටර් මේ පහම ලීටර් දැන් පහක් විතර. උඩට ගියා නේ බම් මේ. උඩට ගියා මෙතන නාන්න පොට් එකක් තියෙනවා. ගොඩක් කට්ටිය යන මොකද බේස් එක කියලා. බේස් නේ. බේස් එක කියලා කියන්නේ. ඉතින් guys අපිට තව වෙලාව තියෙනවා මේ අපේ ප්ලේස් එකට යන්න. ඉතින් ටිකක් අපි නැවතුණා. මේ තැන නියමයි. මෙතනට ගියේ මොකද බේසමද? බේසම. එතකොට මෙතන තියෙනවා නාන්න. එයා ළඟම කඩක් තියෙනවා. ආයේ මේ බලන්න ඔයගලන්ට මේ පේනවා තියෙන්නේ. එතන නිකන් අමුතුම සීන් එකක් තියෙන්නේ මේ වටපිටාවත් ලස්සනයි. මගෙත් එක්ක ඉන්නවා මේ ඔයගලන් කලින් දකින්නත් ඇති වීඩියෝ එක මොකක්ද වෙසක් වීඩියෝ එකේ ඉන්න අර අන පැතුවා. Hi guys. අපි දෙන්න තමයි යන්නේ. ඉතින් චුට්ටක් එක දිගට යන්න බැරි හින්දා පොඩ්ඩක් නැවතුවා මෙතන නියම පොට් එක පොඩ්ඩක් බලලා කරලා අපි කෙලින්ම මුදුලන් ටිකක් පැදිලා පොඩ්ඩක් චිල් එකේනේ ෂේප් එකේ යන්න කියලා බැලුවා. වෙඩින් ෂූට් එකකුත් කරනවා. ගයිස් මෙතන පොඩි වෙඩින් ෂූට් එකකුත් කරනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ. අපි අද vlog එක කරන්න ආවේ Pegasus hotel එකට. මේකේ අද තියෙනවා ඉවෙන්ට් එකක්. ඉවෙන්ට් එක ඕගනයිස් කරන්නේ අපේ යාළුවෙක්. ඉතින් අපිට හිතුණා එන්න Pegasus වලට. ඉතින් තව ආටිස්ලා ගානකුත් තියෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් පෙනේ ආටිස්ලා කවුද කියලා. අපි ඉතින් මැට්‍රෝට ගිහලා බලමු බයික් එක ලොස්සන. ඔව් හැන්ඩල් එක බලන්න මට දැන්. නැත්නම් අපි දෙන්නට ගෙදර යන්න බයික් එක නැති වෙයි. ඉතින් ඉවෙන්ට් එක ගැන කෙටියෙන් කියනවා නම් මේකේ ඉවෙන්ට් එකේ නම මොකද්ද? Key to happiness. Key to happiness තමයි ඉවෙන්ට් එකේ නම. ඉතින් අපි අපේ බ්‍රදර්ට කතා කරන්න ඕනේ. අපි දන්නේ නැහැ කොහෙද තියෙන්නේ මොකද වෙන්නේ කියලා. ඉතින් මැට්‍රෝට යන ගමන් ඔයගොල්ලන්ට පොඩි විස්තරය දෙන්නම් කොහොමද කියලා. හොටෙල් එකත් කොහොමද කියලා පොඩ්ඩක් බලා ගන්න. මේ විදිහට තමයි තියෙන්නේ. අපි හොටෙල් එක ඇතුළට ගිහින් තමයි අපේ බ්‍රදර්ව හම්බෙන්නේ. ඉවෙන්ට් එක තියෙන පැත්තට තමයි අපි මේ යන්නේ. මම නම් ආවේ නැහැ කලින් මෙයා නම් ඇවිත් තියෙනවා. ඒ වගේම මියුසික් එක. මම දැන් ඉවෙන්ට් එකට තාම සෙට් එක ඇවිත් නැහැ ආන්තන. අපි ආව ගමන් පොඩ්ඩක් අපේ යාළුවොත් එක්ක සෙට් වුණා. යාළුවෝ තුන් හතර දෙනෙක් හම්බුණා පන්න. මේ ලාස්ට් කම්පියුම් මතාව හිට කන්න. දැන් රැට මං කන්නේ නැහැ. ඉතින් අපිට පොඩි ට්‍රීට් එකක් දුන්නා. අපිට හම්බෙයි. හම්බෙන්නේ හැම එකම දාගන්න එපා. හරිද? දාගන්න හැම එකම දාගන්න එපා. අපි ඉන්නේ ආදල් ප්ලේස් එක. අද key to happiness amazing. Screen play කරනවා noisy, ultra, J vibes, Subandrio. අපේ ගහන grow child starter. ඒක තමයි ඕනේ. ඒක තමයි යාගේ sundown එක තද. එයා pick up කරලා ගන්නවා පාටිය. I think tomorrow gonna be amazing. Another day amazing. බ්‍රදර් පටන් ගත්තා ප්ලේ කරන්න. දැන් අපි එතනට යනවා. ගිහිල්ලා අපි ටිකක් එන්ජොයි කරමු. ටිකක් කියලා බලමු ගිහිල්ලා. අපි දැන් යනවා ඉවෙන්ට් එක තියෙන තැනට. Going to the event man. Grow child ප්ලේ කරන්න ගත්තා. sundown එකේ තමයි මිනිහා ගන්නේ. Super down. Sundown is a sundown. Sundown is. Okay අපි එහෙනම් එතනට ගිහලා බලමු කොහොමද සීන් එක කියලා.
මොකෝ කියන්නේ යන්දානේ ලබුඩේ යනවා. ලබුඩේ උඩේ. He's from Poland. He's from Poland. Yeah, Poland. Yeah. What's producing? They are producing. How the experience play කරලා මේක වෙනම scene එකක්. ලේලා අයන් අපි කරනවා. යමු අපි අල්ට්‍රාවයිඩ් එක යමුනේ. අනිවාර්යෙන්. හරි එහෙනම් අපි ගෙට්ටමු එන්ජොයි කරමු. කියන්න වගේ නිදහස් අදහස් ප්‍රකාශ කරන්න. ඒක පාර යාවේ දෙවි පාර එන්නේ එන්නේ නැහැ. එන්නේ නැහැ. ඊටපස්සේ එන්නේ නැහැ. අන්න දරුණු පූල් එක කවුරුහරි වැටලා ඉන්නවා කියලා කිව්වොත් එහෙම ඉතින් මේ පොඩ්ඩක් කියලා ඉතින් අපි පූල් එක වැටලා ඉන්නවා. බීලා ඔරේ අය මොකද වයන්නේ? ඒ නෑ වැටෙන්නේ පිස්සුද අප්ටව ආඩියන්න ඕනේ. පාන්දර හතරයි වෙලාව. ඉතින් දැන් අපි එන්ජොයි කරා. ෆුල් ආතල්ලයක් ගත්තා පොඩිනේ. ෆුල් පන්නයක් දුන්නා. ෆුල් ආතල්ලයක් ගත්තා. අපේ තව වීඩියෝස් තියෙනවා. මෙන්න මෙතනින් බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි තවත් vlog එකකින් සෙට් වෙමු.